මම මාගේ ඇබ්බැහිකම් ඉවත් කරන මෙන් දෙවියන් වහන්සේගෙන් ඉල්ලුවා. උන්වහන්සේ කිව්වා, නැත. විය යුත්තේ මම එය ඉවත් කිරීම නොව ඔබ එය අත්හැරීමට මට කීකරු වීමයි කියා. මම දෙවියන් වහන්සේගෙන් ඉල්ලුවා මගේ පීඩා ඉවත් කරන මෙන්. උන්වහන්සේ කිව්වා, නැත. ඔබ ඉවසීම ඉගෙන ගන්නේ පීඩා මැද්දේය. ඉවසීම ප්‍රගුණ කිරීමට ඔබ පීඩා මැදින් යා යුතුයි කියා. මම වේදනාවෙන් මා මුදා ගන්න මෙන් දෙවියන් වහන්සේගෙන් ඉල්ලුවා. උන්වහන්සේ කිව්වා, නැත. ඔබ ලෝකයේ ආකාරයට හැඩ නොගැසී මා වෙතට ලංවන්නේ වේදනාව මැද්දේය කියා. මම සතුට ලබා දෙන මෙන් දෙවියන් වහන්සේගෙන් ඉල්ලුවා. උන්වහන්සේ කිව්වා, නැත. මම ඔබට ආශිර්වාද දෙමි. එයින් සෑහීමට පත් වී සතුට ලැබීම ඇත්තේ ඔබේ අතේය කියා. මම ජීවිතේ ප්‍රීතිය ලැබිය හැකි දේ මට දෙන මෙන් දෙවියන් වහන්සේගෙන් ඉල්ලුවා. උන්වහන්සේ කිව්වා, නැත. ලද දෙයින් ප්‍රීතිය ලබන පිණිස මම ඔබට ජීවිතය දී ඇත කියා. මම දෙවියන් වහන්සේගෙන් ඉල්ලුවා උන්වහන්සේ මෙන් මටත් අන් අයට ප්‍රේම කරන්න පුළුවන්කම දෙන්න කියා. උන්වහන්සේ කිව්වා, මගේ දරුවා, ඔබට දැන් තමයි නියම දේ අවශ්‍ය දේ වැටහී ඇත්තේ කියා..